සුදසකට මෙන්නවා බ්ලැක් එක බලනවා. ඉතින් ඔන්න ගොඩාක් කට්ටිය රික්වෙස්ට් කරපු වීඩියෝ එක තමයි මම මේ අරන් ගෙනන්න ආවේ. හැමෝම ඉල්ලුවා මගේ ඉග්‍රෝ කොයින් මයිනින් කරන්න වීඩියෝ එක. ඉතින් මේක මයිනින් කරන්නේ කොහොමද, මේක මොන විදිහටද මයිනින් කරන්නේ කියලා අද මම මේ වීඩියෝ එකෙන් කියා දෙන්නම්. ඉතින් ඒ වගේ තමයි මේ වීඩියෝ එක මේ channel එක බලනවා පළවෙනි වතාවට නම් පාදයට පාර subscribe button එක බලලා මාව subscribe කරලා තියාගන්න. ඒ වගේ තමයි notification bell එක click කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේ තමයි තව කෙනෙක්ට මේ වීඩියෝ share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් බලමු අද කොහොමද මේ ඉග්‍රෝ කොයින් මයිනින් කරන්නේ කියලා. ඉතින් ඉග්‍රෝ කොයින් කියන එක මේ වෙදී මාකට් ප්ලේස් එකේ එන්නේ 2019 ජූලි මාසේ 1 වෙනිදා. ඉතින් මේකේ ඇල්ගොරිතම් එක විදිහට බලා ගන්න හම්බෙන්නේ ඔටෝලිකෝස්. ඉතින් කලින් වීඩියෝ එක මට මේ ඇල්ගොරිතම් එක වැරදිලා මේ ඇල්ගොරිතම් එකක් දැමිලා තිබ්බා. ඉතින් මේකේ හරිය ඇල්ගොරිතම් එක වෙන්නේ ඔටෝලිකෝස්. ඉතින් ඒකට මට සමා වෙන්න ඕනේ. ඉතින් මේ ඇල්ගොරිතම් එක ඔයාලට හොඳට හුරු පුරුදු ඇති. මොකද කියනවා නම් මේක තමයි LHR කාඩ් වල දෙවනියට රන් වෙන ඇල්ගොරිතම් එක. ඒ වගේ තමයි මේ වෙද්දි මේකේ ප්‍රයිස් එක විදිහට බලා ගන්න හම්බෙන්නේ. 3 මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන දවසේ වෙද්දි ඔයාලට 3.69ක් තමයි මේකේ ප්‍රයිස් එක. ඒ වගේ තමයි ලංකාවේ මුදලින් ගත්තොත් මේක රුපියල් 759ක් වෙනවා. ඉතින් මේ ඉග්‍රෝ කොයින් මයිනින් කරනවා අපිට පූල් මයිනින් තමයි කරන්න වෙන්නේ. ඉතින් මේ පූල් මයිනින් කරනවා නම් ඔයාලට මෙන්න මේ පූල්ස් යූස් කරලා ඔයාලට මයිනින් කරගැනීමේ අවස්ථාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ පූල් වලින් මයිනින් කරනවා නම් ඔයාලට third party application use කරන්න වෙනවා. ඉතින් third party application හතරක් මේකට support කරනවා. ඒ තමයි nano miner, NB miner, වගේම SRB miner, වගේම team red miner තමයි මේකට use කරන්න පුළුවන් third party applications හතර වෙන්නේ. ඉතින් අද මම කියා දෙන්න හදන්නේ NB miner එකෙන් තමයි මේක මයිනින් කරන විදිය. ඉතින් ඔයාලට පුළුවන් NB miner official site එකට යන්න. official site එකට ගිහිල්ලා මේ third party application download කරගන්න. ඉතින් මේ download කරලා පස්සේ ඔයාලට තියෙනවා start ERG කියලා මේ coin එකේ bat file එක. ඉතින් bat file එක use කරන්න පුළුවන්. ඔයාලට right click කරලා edit option යන්න. ඉතින් එතකොට මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් අපිට මේක කිසිම දෙයක් වෙනස් කරන්න නැහැ. අපිට තියෙන්නේ මේකේ ඉග්‍රෝ කොයින් wallet එකේ address එක දෙන්න තමයි. ඉතින් ඇත්තටම කොහෙන්ද අපිට මේ ඉග්‍රෝ කොයින් wallet එකක් address එක ගන්න. Binance එකේ ගිහින් බලුවොත් එහෙම අපිට මේක Binance එකේ ඉග්‍රෝ කොයින් support කරන්නේ නැහැ මේ වෙද්දි. අපිට ඉග්‍රෝ කොයින් එක search කරොත් එහෙම ඉග්‍රෝ කියලා තමයි අපිට මේක එකක් හම්බෙන්නේ. ඒ වගේ තමයි Coinbase එකේ search කරොත් එහෙම අපිට ඒත් හම්බෙන්නේ මෙන්න මේ coin එක. ඉග්‍රෝ කියන coin එක. වගේම තමයි ණය ෂෙයාර්ස් එක අපි සර්ච් කරොත් එහෙම ඒත් හම්බෙන්නේ අපිට මේ ඉග්‍රෝ කියන coin එක. ඉතින් මේ වෙද්දි ගොඩාක් platforms වලට support කරන්න නැති coin එකක් විදිහට මෙන්න මේ ඉග්‍රෝ coin එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් එතකොට ඒගොල්ලොන්ගේම official wallet එකක් අපි use කරන්න ඕනේ මේ වැඩේ කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ app එක use කරන්න. ඔයාලට පුළුවන් Play Store එකට ගිහිල්ලා ඉග්‍රෝ coin wallet එකක් download කරගන්න. ඉතින් wallet එක download කරගෙන ඔයාලට පුළුවන් මේ receiver address එක මේ wallet එක හදාගෙන ඔයාලට පුළුවන් මේ receiver address එක අරගෙන මෙන්න මෙතෙන්ට දාගන්න. ඉතින් receiver address එක මෙතෙන්ට paste කරගත්තට පස්සේ අපිට තියෙන මේ file එක save කරගන්න. save කරගෙන අපිට තියෙන්නේ මේක double click කරලා run කරගන්න. ඉතින් මේ run කරන්න කලින් ඔයා කරන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාගේ Windows Defender එක. නැත්නම් ඔයා use කරලා තියෙන මේ Windows Defender එක එහෙම නැත්නම් virus guard එක disable කරගන්න ඕනේ. මොකද එහෙම නැත්නම් එහෙම මේක stop වෙනවා. ඉතින් ඒ හින්දා මුලින්ම මේක කරගෙන ඉන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක මේ bat file එක double click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක start වෙනවා. ඉතින් මේ සාමාන්‍යයෙන් අපි දැක්කලා තියෙනවා pool mining වලදී Ethereum වල එහෙම ඉක්මනට new job යනවා. ඉතින් මෙතනදී අපිට එච්චර ලොකුවට මේක new job යන්න බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මේක චූටි coin එකක් හින්දා අපිට තාම මේකේ job 4ක් 5ක් වගේ තමයි සාමාන්‍යයෙන් අපිට මේකේ බලා ගන්න හම්බෙන්නේ. ඉතින් ඒ හින්දා අපි මේක mining කරන්න යනවා නම් අපිට මේ ලොකු profit එකක් මේකේ ගන්න හම්බෙන්නේ නැහැ. ඔයාලට profit calculation එකක් තියෙනවා මම පයින් මේ විදිහට දාලා ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ hash rate එක අනුව දවසකට ඉග්‍රෝ coin කොච්චර ප්‍රමාණයක් ඔයාලට mining කරන්න පුළුවන්ද කියලා. ඉතින් ඊළඟ ප්‍රශ්නේ එන්නේ මේ wallet එක එකතු වෙන ඉග්‍රෝ coin කොහොමද අපි සල්ලි කරගන්නේ කියලා. ඉතින් ඒකට ලොකු වටයක් යනවා ඔයාලට මේ mining කරන ඉග්‍රෝ coin වලට ගන්න. ඉතින් ඒකෙදි ඔයා කරන්න ඕන දේ තමයි ඔයා මුලින්ම කරන්න ඕනේ මේ exchange එක කරහා ඔයා මේ ඉග්‍රෝ coin එක වෙන coin එකකට exchange කරගන්න එක. ඊට පස්සේ තමයි මට හම්බෙන්නේ ඔයාගේ වෙන ඒ coin එක support කරනවා නම් Binance හරි මොකකට හරි ඒකට ඔයාලට පුළුවන් ඒක transfer කරගන්න.
ඉතින් මේ විදිහට තමයි ඔයාට ඉග්‍රෝ කොයින් මයිනින් කරලා ඔයාට ප්‍රොෆිට් එක ගන්න වෙන්නේ. ඉතින් ඔයාගේ wallet එක ඉග්‍රෝ කොයින් wallet එකේ එකතු වෙන ඉග්‍රෝ කොයින්ස් ඔයාට එක්ස්චේන්ජ් එක කරහා වෙන කොයින් එකකට මාරු කරලා තමයි ඔයාට මේ Binance එහෙම නැත්නම් Coinbase වගේ platform එකකට දාන්න වෙන්නේ. මොකද මේ වෙද්දි මේ ඉග්‍රෝ කියන කොයින් එක තාම සපෝට් කරන්නේ නැහැ මේ Binance වගේම Coinbase නැත්නම් iShares වගේ platforms වලට තාම මේක යූස් කරන්නේ නැහැ. ඉතින් ඒ හින්දා ඒ වගේ පොඩ්ඩක් වටේ යන්න වෙනවා. සාමාන්‍ය මේවා මේ ඉග්‍රෝ කොයින් මයිනින් ගන්න ගියොත් එහෙම. ඉතින් ඒ හින්දා තමයි මම කිව්වේ මේ කොයින් එක එච්චර ගොඩක් කරදර කොයින් එකක් අපි මයිනින් කරන්න යද්දී. ඉතින් ඒ හින්දාම කැමති කෙනෙක් ඉන්නවනම් ඉග්‍රෝ කොයින් මයිනින් කරන්න. ඉතින් මේ ක්‍රමය යූස් කරලා වාට මයිනින් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මේ ඉග්‍රෝ කොයින් එකේ ළඟ තියාගන්න. මොකද මේ ඉග්‍රෝ කොයින් එකත් අප් වෙන්න පුළුවන් කොයින් එකක්. මොකද කියනවනම් මේ වෙද්දි LHR කියන concept එක කරලා තියෙනවා. ඉතින් LHR වල කව්පව් වගේම A1 coin වල වගේම මේ අනිත් ඇල්ගොරිතම් එක විතර ගන්නන්නේ මේ ඔටෝලිකෝස් කියන ඇල්ගොරිතම් එක. ඉතින් ඒ ඇල්ගොරිතම් එක අයිතිකාරය වෙන්නේ මේ ඉග්‍රෝ කොයින් එක. ඉතින් ඒ හින්දා ඔයාලට පුළුවන් නම් ඔරිජිනල් wallet එකේ මෙන්න මේ මයිනින් කරන ටිකක් තියාගන්න. එහෙම නැත්නම් ඔයා මේක බයි කරලා තියාගන්න. ඉතින් එතකොටත් ඔයාට පොඩි ලාභයක් හරි ගන්න පුළුවන් අවස්ථාවක් තියෙයි මේ කොයින් එක අප් වුණාට පස්සේ. ඉතින් මේ කොයින් එක ඒකයි මම කිව්වේ ටිකක් කරදර කොයින් එකක් මයිනින් කරන්න යද්දී අපිට මයිනින් කරලා අපේ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඒ වුණාට මේ ප්‍රොෆිට් එක විකුණලා අපිට සල්ලි කරගන්න නම් අපි ඒකට වෙනම එක්ස්චේන්ජ් එකක් කරහා යූස් කරලා වෙන කොයින් එකක් විදිහට මාරු කරලා තමයි මේ අපේ ප්‍රොෆිට් එක විදදී ගන්න මේ විකුණන්න හරි එහෙම අපේ අතර ගන්න සල්ලි අතර ගන්න අවස්ථාව හම්බෙන්නේ. ඉතින් ඒ හින්දා ඒක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. අපි මේ ඉග්‍රෝ කොයින් මයිනින් කරද්දී. ඉතින් ඒ ගැන ලොකු සැලකිලිමත් උනේ නැත්නම් ඔයාට ඔයාගේ wallet එකක් පවා නැති වෙනවා. ඉතින් ඔයාට මේ wallet එක ගොඩක් පරිස්සම් කරගෙන තියාගන්න ඉන්නවා. මොකද ඔයාගේ ෆෝන් එක රීසෙට් කරන්න එහෙම යන්නේ නැතුව ඔයාට පුළුවන් මේක කොහොම පරිස්සමෙන් තියාගන්න ඔයා ඉග්‍රෝ කොයින් මයිනින් කරන්න යනවනම්. ඉතින් මේක ඩෙස්ක්ටොප් ඇප්ලිකේෂන් එකකුත් තියෙනවා. ඉතින් ඒකිනුත් ඔයාට මේ මයින් කරලා wallet එකක් විදිහට තියාගෙන ඉන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි ඔයාට ඉග්‍රෝ කොයින් මයිනින් කරන විදිහ කරන්න වෙන්නේ. ඉතින් මේ කොයින් එක ඒකයි මම කිව්වේ පොඩ්ඩක් වටේ යන්න පුළුවන් කොයින් එකක්. ඉතින් ඒ හින්දා ඒ ගැන කැමති කෙනෙක් ඉන්නවනේ ඉග්‍රෝ කොයින් මයිනින් කරන්න. ඔයාට පුළුවන් ඉග්‍රෝ කොයින් මයිනින් කරන්න. ඉතින් එහෙනම් මේ ගැන තමයි අද වීඩියෝ එක කතා කරන්න ආවේ. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට වැදගත් වෙනවා කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් තව කෙනෙක්ට ෂෙයා කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ඔයා බලන්නේ පළවෙනි වතාව නම් මේ channel එක බලන්නේ පළවෙනි වතාව නම් පහළ තියෙන රතු පාට subscribe button එක ඔයාලා මාව subscribe කරන්න. ඒ වගේම තමයි මේ තියෙන මගේ social media මාව follow කරන්න, මාව like කරන්න. වගේම පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නම එපා. අද නම් අපි ගිහින් සුබ දවසක් යන්න ඕනේ. black hacker බලපු හැම දිනාටම